ඔඩ්ඩුසුඩාන් පුදුකුඩීරි ප්‍රධාන මාර්ගයේ පිහිටි දවැන්ත ත්‍රස්ත කඳවුරු දෙකක් යුද හමුදාව අත්පත් කරගනි. මේ පිළිබඳ වාර්තාවක් ගෙනෙන මුලිතිය ඉදිරි ආරක්ෂක වළල්ලේ රැඳී සිටින අපනියෝජිත සුජිත් විතාන පතිරණ. එටිටී ත්‍රස්තවාදීන්ගේ තවත් දවැන්ත කඳවුරු දෙකක් කැප්‍රියක් ලෑන්ඩ් කුෂ වර්ගයේ ජීප් රථයක් ජල බෞස්තර දෙකක් ඇතුළු උපකරණ රැසක් යුද හමුදාව පුතුකුඩිරිප්පු දකුණු ප්‍රදේශයේදීම අත්පත් කරගනු ලැබුවා. මුලතිව් බටහිර දිසාවෙන් පුතුකුඩිරිප්පු ප්‍රදේශය කරා ගමන් කරන 59 වන සේනාංකයේ රණවිරුවන් මෙම ජයග්‍රහණද අත්පත් කරගනු ලැබුවේ. ඔඩු සුඩාන් පුතුකුඩිරිප්පු ප්‍රධාන මාර්ගයේ නැගෙනහිර දිසාවට වන්නට ඝන වනාන්තරය තුලයි එක් ත්‍රස්ත කඳවුරක් පිහිටා තිබෙන්නේ. පුතුකුඩිරිප්පු දකුණු ප්‍රදේශයේම පිහිටි මෙම ත්‍රස්ත කඳවුරත් දැවැන්ත කඳවුරක්. මේ ආකාරයෙන් ඌ දර්ශනීය පියුසුම් දොරටු සහ ඉතා සුඛෝපභෝගී පහසුකම් යටතේයි මෙම ත්‍රස්ත කඳවුරද ක්‍රියාත්මක වී තිබෙන්නේ. ඒ විශාල භූමි ප්‍රදේශයක පුතුකුඩිරිප්පු ප්‍රදේශයෙන් පමණක් මෙවන විට එල්ටීටීඒ මේ ආකාරයෙන් ඌ ශක්තිමත් ත්‍රස්ත කඳවුරු 15කට වැඩි සංඛ්‍යාවක් යුද හමුදාව අත්පත් කරගෙන සිටින්නේ. 59 වන සේනාංකාධිපති බ්‍රිගේඩියර් නන්දන උඩවත්තගේ නායකත්වයෙන් 592 වන බල සේනාධිපති ලුතිනන් කර්නල් මනීෂද සිල්වාගේ මෙහෙයවීමෙන් 4 වන විජයබාපාබල රෙජිමේන්තුව මෙම ත්‍රස්ත කඳවුර අත්පත් කර ගැනීමට සමත් වුණේ. 59 වන සේනාංකයේ අත්පත් කරගත් එල්ටීටීඒ මුහුදුකොටි යාත්‍රා කම්මලට ආසන්න ප්‍රදේශයේ පිහිටි මෙම දෙවැන්ත ත්‍රස්ත කඳවුර අත්පත් කර ගැනීමේදී යුද හමුදාව හා එල්ටීටීඒ අතර දරුණු සටන් හටගැණුණා. කඳුරු භූමිය වටා ඉතා ගැඹුරු යුද අගලක් ඉදිකොට තිබෙන්නේ. යුද අගල තුලද භූගත බංකර් රැසක් දැකිය හැකි. මෙම දර්ශන තුලින් ත්‍රස්ත කඳවුර කෙතරම් ආරක්ෂිතව පැවතියේද යන්න සනාථ වෙනවා. එටිටීඒ මෙම ත්‍රස්ත කඳවුර තුලද මේ ආකාරයෙන් සකස් කළ ගොඩනැගිලි 20කට වැඩි සංඛ්‍යාවක් දැකිය හැකි. එටිටී සමාජිකයන් විශාල සංඛ්‍යාවක් මෙහි රැඳී සිටින්නට ඇති බව ඒ අනුව පැහැදිලි වෙනවා. විශේෂයෙන් එල්ටීටීඒ ප්‍රබල නායකයන් කීප දෙනෙකුද මෙහි රැඳී සිටින්නට ඇති බවයි යුද හමුදාව සැක පළ කරන්නේ. ප්‍රධාන ගොඩනැගිලිවලට අමතරව තවත් නිවාස රැසක් ත්‍රස්ත කඳවුර තුළ දැකිය හැකි. ඔඩු සුඩාන් පුතුකුඩිරිප්පු ප්‍රධාන මාර්ගයේම බටහිර දිසාවට වන්නට පිහිටි තවත් ත්‍රස්ත කඳවුරක් 14 වන ගජබා රෙජිමේන්තුවද අත්පත් කරගනු ලැබුවා. එම කඳවුරු භූමියේදී ත්‍රස්තයන්ගේ ලෑන්ඩ් කුෂර් වර්ගයේ ජීප් රථයත් කැප් රථයත් ජල බෞස්තර දෙකක් යුද හමුදාව අතට පත්ව තිබෙන්නේ. එල්ටීටීඒ නායකයන් කෙතරම් සුඛෝපභෝගී රථවාහන පාවිච්චි කරේද යන්න මේ අනුව ඉතා පැහැදිලි. ත්‍රස්තවාදීන්ගේ මරමස්ථාන වෙත ගමන් කරන පාබල හමුදාවන්ට ගුවන් හමුදාවෙන්ද ලැබෙන්නේ අනගි සහයක්. යුද හමුදාව අත්පත් කරගත් මෙම ත්‍රස්ත කඳවුර තුළටද නිසි ඉලක්කයට ගුවන් ප්‍රහාර එල්ල වී ඇති ආකාරය අපට දක්නට ලැබුණා. ත්‍රස්ත ක්‍රියාකාරකම් හේතුවෙන් උතුරේ ජනතාව අධික දුක් විඳද එල්ටීටීඒ ප්‍රබල නායකයන් විඳ ඇත්තේ ඉතා සුඛෝපභෝගී ජීවිත. ඒ බව සනාථ කිරීමට යුද හමුදාව අත්පත් කරගත් මෙම ත්‍රස්ත කඳවුරද මනා සාක්ෂියක්. ඒ අහිංසක උතුරේ ජනතාව මුදා ගැනීමට මෙවන විටත් වන්නි මානුෂීය මෙහුමේ වීරෝදාර රණවිරුවන් ඉතා සැලසුම් සහගතව ඉදිරියට ගමන් කරමිනුයි සිටින්නේ. තමිල් ආනන්ද, වසන්ත කුමාර සමගින් මම සුජිත් විතානපතිරණ පුතුකුඩිරිප්පු දකුණු ප්‍රදේශයේ සිට